ඔව් ගයිස්, මේ අපිට පොඩි කාර්මික දෝෂයක් හින්දා ආයෙත් බැරි වුණා. පොඩ්ඩක් ෆෝන් එකට අවුල් නැත්තම් ඊයේ වගේ හොඳට වීඩියෝ එක කරගෙන යන්න තිබ්බා. අද පොඩි අවුලක් වුණා. අපි ඒක නිසා ඒ ගෙදර නැන්දයි ෆෝන් එකෙන් අද අපි වීඩියෝ එක කරනවා. එන්න යන්න මාත් එක්ක අර කලින් පෙන්නපු තැන් ටික හරියටම පෙන්නන්න. මුල වීඩියෝ ටික මං අරගෙන දාන්නම්. දැනට මේක එහෙම කරලා බලමු. ඔව් ගයිස්, මේ තමයි මේ ගෙදර. මේ තමයි නිතර මේ තමයි ඔය අපි පරණ පැරණිම ගෙය. මේක ගැන කියනවා නම් ඉතින් මේ ගෙවල් ඉතින් අපි දකින්නත් නෑ සමහරක් ඔය ඈත ගම් පළාත් වල තමයි මේවල් ගියා ඉඳලා හිටලා දකින්න තියෙන්නේ. ඔය ඔය ඉතින් ඔය ඔය පරණයි මේ තවත් ගෙවල් හදලා තියෙන්නේ. ඒ නිසා මේ ගෙවල් දකින්නත් නෑ. මේක නිසා අපි වටේට අපිට කලින් වීඩියෝ එකක් හරියට කරගන්න බැරි වුණා. මම ඒවත් එකතු කරලා මේකට දානවා. පොඩි කාර්මික දෝෂයක් නිසා තමයි මේක වුණේ. මේ මේ ගම්බාර තියෙන පහන අපි නම් අහලා තියෙන මේ කෙම්පුර දවස් දෙකකට විතරයි තියෙනවා කියලා. උනාට ඉතින් හැමදාම තියෙනවා නම් ගොඩක් හොඳයි. එන්න යන් මාත් එක්ක. අපි කලින් වීඩියෝ එක ගත්තේ මෙතන. මෙතන තමයි කර කර හිටියේ. පොඩ්ඩක් ෆෝන් එක අවුල් ගිය නිසා. දැන් අපි වටෙන්ම යන්. යන් වටෙන්ම. හයි. ඔව් යාළුවනේ, දැන් අපි ආයෙත් මේ පටන් ගන්න යන්නේ. අපි මේ ඔයාලා ගැන කතා කරනවා නම් මේ වගේ ගම් පළාත් වල ඔයාලා ඇවිල්ලා ඇති. මේ ගොඩක් දුෂ්කරයි. ඒ වුණාට මේ පැත්ත නම් දුෂ්කර නෑ. වතුර එහෙම අඩුව කොටි ඒකුත් නෑ. වියලි කලාපයකුත් නෙමෙයි. වහිනවා. ඒක නිසා ඔයාලට ගම කියන්නම්. මේක මිනවන්ගොඩ මේ කොට්ටාසේ මිනවන්ගොඩ මහගම කුඩාගොඩ තමා මේ අපි මේ වීඩියෝ එක කරන්නේ අද ඇවිල්ලා. මේ පළාතත් ඉතින් හොඳයි. තව අපේ රොයල් පාක් එක පැත්ත ගත්තොත් එහෙම අපි අර කලින් වීඩියෝ කරපු පැත්ත ගත්තොත් ඒ පැත්තත් සුන්දරයි. ඒත් ඇළවල් දිය ගලාගෙන යනවා. ඒ වගේ දැන් තියෙනවා ළිං තියෙනවා. මං ඔයාලා තව ළිඳක් ගේන්නම්. ඒත් අපේ පැත්තෙම තමා. ඒක මම හෙට දවසේ තුල කල් දානවා. ඒක අනිවාර්යෙන් ඔයාලට ඒ ළිඳ හෙට පෙන්නනවා මං කාත් එක්ක හරි ගිහිල්ලා. ඒක නිසා ඔය වගේ ළිං ඔයාලා බලන්න මම මේවා දානවා නිතරම. අපි පටන් ගත්ත එකමුතු වෙලා, ඒ වගේම අපි ඉවර කරන්නෙත් මේවා ටික එකමුතු වෙලා. ඒක නිසා අපි දැන් යන් අපිට වැඩි කතා කරන්නේ අර කේක් එක හදලා ඉවරක් දන්නෙත් නෑ අපිට මේ කතා කරා. මෙහෙම යන්න බෑ, ගොඩක් ලොකු පාරක් තියෙනවා. ඒක නිසා අපි ආපු පාරෙන්ම යන්න. අපිට ගොඩක් ලොකු පාරක් තියෙනවා මෙහෙන් යන්න බෑ, වෙලාවක් යනවා. ඒක නිසා අපි දැන් යන්නයි යන්නේ. හරි. හරිද? හායි යාළුවනේ, අපි දැන් ආයෙත් මෙතනටම ආවා. අපි දැන් යන්න බලන්න දැන් කේක් එක කොයි වගේ සෙට් එකකට ඇවිල්ලා කියලා. ඔයාලට මගේ වීඩියෝ බලන්න ඕන නම් බානුජ එඩිට් කියලා ගහලා ෆෝන් එක බලන්න. සබ්ස්ක්‍රයිබ්. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔව් මේක තමයි රෝසි නැන්දගේ විශිෂ්ට නිර්මාණය. කලින් එද්දි ඕවා තිබ්බෙත් නෑ, දැන් තමයි තියෙන්නේ. ලස්සනයි තා අලංකාරයි ඉතින් හදලා තියෙනවා. අපි යන් බලන්න දැන් කුස්සියට රෝසි නැන්දා මොනවද කරන්නේ කියලා බලන්න. රෝසි නැන්දේ මොනවද කරන්නේ? ඔව් එන්න කැමරා. මේ මල් ටික කපන්න තමයි යන්නේ රෝසි නැන්දා. හොඳට අල්ලගන්න කැමරාමන්. ඔයාලටත් ඉතින් වෙඩින් එකක් අහන්න තියෙනවා නම් රෝසි නැන්දාට කතා කරන්න. එයා තමයි එයා රසට පිරිසිදුව එයාගේ වැඩේ කරලා දෙනවා. මේ කුස්සිය හැම පවා ලස්සනට තියෙනවා. වෙන ගෙවල් වල කුස්සිය මේ වගේ නෑ. වුණාට මේ වගේ ගෙවල් වල තමයි ඉන්න ඕනේ. පොඩ්ඩක් වටේම අල්ලන්න. පොඩ්ඩක් අල්ලන්න. අර මලට.. අපි මල්ලි ඉවර වුණා නම් ඔබට පුළුවන් ද? ඒක ගන්න. ඒ රොෂි මොකද්ද කරන්නේ? මේ ටූල් කරනවා මල. ඔයාගේ නම්බරේ පොඩ්ඩක් ඇහෙන්න කිව්වනම්. 077යි 496යි 12යි 85. ඔයාලටත් ඕන නම් ඔය නම්බරේට කියලා ඕඩර්, ඔයා ඕනම දෙයකට යනවා, දාන ගෙවල් මල ගෙවල් යනවනේ. ඔව්, ඒවටත් යනවා. ඒ මගුල් ගෙවල් ඒවා එහෙම කරගෙන වෙඩින් කේක් ඔය වගේ ඒවා කතා කරගන්න තියෙනවා නම් ඔයාලගේ බබාගේ උපන්දිනේට කේක් එකක් වගේ වුණත් එයා කිව්වොත් හදලා දෙනවා. ඒක නිසා ඔයාලා මේ හොඳට බලන් ඉන්න. තව විනාඩි දෙකකින් ඔය අපි වීඩියෝ එක ඉවර කරගන්න කියලා හිතාගෙන ඉන්නේ. බලමු රෝෂි නැන්දේ ගොඩක් තියෙනවද? ඔව්, ටිකක් තියෙනවා තව. එහෙනම් අපේ අර අපේ වැඩේට මේ ආවා අපිත් එක්ක මගේ යාළුවෙක් වැඩේ කරන්න. එයාට පන්තියක් තියෙනවා කියලා එයා අපි අල්ලන්න, එයා අපි මේ ගෙදර යවන්න කියලා බැලුවේ. බොහොම ස්තුතියි ආවට. තව චුට්ටක් ඉස්සරහට වීඩියෝ එක තියෙනවා ඔයාලගේ. එයාලා අම්මටත් කියලා ආවේ. කැමැත්ත වෙනවා යනවා නම්. ඔය දැන් පන්ති යන්න එපා ඔය අනේ. ඔව්. ආයෙ එන්න. ආයෙ අපි දවසක මේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔව්, මේක ඉතුරු ටික.